හැලෝ යාළුවනේ අද අලුතෙන් වීඩියෝ එකකින් ආවේ අද තියෙනවා අපිට Compaq පොඩි ලැප් එකක් මේක no power කස්ටමර් ඊයේ ගෙනල්ලා දුන්නේ atom processor එක අපි බලමු මේකේ මොකද්ද කොහොමද වෙන්නේ කියලා මම මේකේ charge එක ඊයේ බැලුවා charge එකත් පොඩ්ඩක් අවුල් charge එකෙත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියලා මට පේනවා මේකේ මේ එන්නේ නැහැ මේ උඩට දාන්න බෑ මගේ මේ තියෙන ප්‍රොප් එක නෑ charge එක වැඩ 18.6 charge එක plug කරනවා light එකක් එන්නේ නෑ මෙතන ලයිට් එකක් පත් වෙන්න ඕනේ ලයිට් එක නෑ ඔන් කරාට මොකුත්ම වෙන්නේ නෑ මේ පවර් ඔන් වෙන්නේ නෑ මම මේ ඔන් කරනවා බටන් එක එහා පැත්තෙන් පවර් ඔන් එක එතන තමයි පවර් ඔන් හරි අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා කොහොමද කරන්නේ අපි මේකට අපේ ෂෝට්ද කියලා බලාගන්නේ කොහොමද ලේසිම විදිහක් තියෙනවා මම මේක මදර්බෝඩ් ජොබ් එකක් කියලා කිව්වේ කස්ටමර්ට හේතුව අපි මෙතන මම එක 19 වෝල්ට්ස් ගන්නවා 19 20 ඕන ගානක් 17 19.5 ගමු ග්‍රවුන්ඩ් එක මම මෙතනින් ගන්නවා ප්ලස් එක මිඩල් පින් එක ප්ලස් එක තියෙනකොට බලන්න පවර් සප්ලයි එක පවර් සප්ලයි එකේ ෂෝට් එකක් පෙන්වනවා දැක්ක නේද ෂෝට් නේද 2.74 amps ගන්නවා ඒ කියන්නේ ෂෝට් එකක් තියෙනවා හරි අපි බලමු මේක ගලව ගමු දැන් මේක උන්තර ඉක්මනට මේ වීඩියෝ එක කරමු මොකද කස්ටමර් අද හැන්දවල් වෙලා කෝල් කරනවා කිව්වා ඊයේ දුන්නේ ලැප් එක මේක කොහොමද අරින්නේ අපිට කීබෝඩ් එක ගලව ගන්න පුළුවන්. එයාගේ චූටි ලැප් හම් වෙනකොට ෂෝ. ඒ ප්‍රශ්නයක් නෑ. තනින් තියෙන්නේ නෑ. නෑ කීබෝඩ් එක ඇතුළේ තමයි ඔක්කොම ඇන ටික ඇත්තේ. අපි ඊට කලින් බලමු දැන් අපි බැටරි එක ගැලවුවනේ බැටරි එක ගැලවුවට පස්සේ ෂෝට් එක තියනවද කියලා. හෙඩ් ෂෝට්. ඊට කලින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. බෙල් අයිකන් එක ක්ලික් කරන්න නොටිෆිකේෂන් එක ඔන් කරලා තියාගන්න. එතකොට හරි ඔයගොල්ලෝට මම වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. බලවන්න තමයි සංසාරේ පා වෙන්නේ. ගලවන්න බෑ. හරි. එහෙනම් මෙහෙම වෙන්නේ නැති. මෙතන. මෙතන චූටි කට්ටයක් තියෙනවා. ඒ කට්ටේ මෙහෙට කරාම මේ පියන ඉස්සරහට යන්න ඕනේ. මට මතක හැටියට.
හරි ලේසියෙන් විදිහක් තිබ්බේ. සමාවෙන්න යාළුවනේ මේ එකපාරට PC එක ස්ටක් වුණා. ඒස කස්ටමර් කෙනෙකුට ඇවිල්ලා අර වයි මේ වයි ප්‍රශ්න ගොඩක් අහනවා. යන මාරු වෙනකොට මම මේ යන තිබ්බ තැන් වලින් දාගන්න මොකද ආටිස්ට් කියන්නේ. ඔයගොල්ලෝ හිතන්නේ මොකද්ද මේක වෙලා තියෙන්නේ? ලයිව් ස්ට්‍රීම් එකක් තිබ්බනම් නියමයි. ලයිව් ස්ට්‍රීම් එකක් කරන්න බෑ මොකද මේ කස්ටමර්ට මම දැන් අද දෙන්න ඕන දැන් මේක 3ට කලින්. දැන් 12 වෙලාව 3ට කලින් මම කස්ටමර්ට මේක දෙන්න ඕන. ක්වික් ජොබ් එක. ගොඩක් කට්ටිය කන්ටැක්ට් නම්බර්ස් ඉල්ලලා දෙනවා. කන්ටැක්ට් නම්බර්ස් දෙනකොට වඩා මගේ පේජ් එකට පුළුවන් නම් මෙසේජ් එකක් දාන්න. ඒක තමයි හොඳ. ඔයගොල්ලෝ හිතන්නේ මොකද්ද මේකට වෙලා තියෙන්නේ? මේ මයික් එක වැඩ කරන්නේ නැද්ද? සමාවෙන්න යාළුවනේ කෝල්ස් ගොඩක් එනවා. මේ ගලෝ ගමු. RAM ගලවල වැඩක් නැහැ. හරි අන ඔක්කොම ඉවරයි. පිටක් ගාලා කීබෝඩ් එක ගලවමු. කීබෝඩ් එක එහා පැත්තේ කීබෝඩ් එක ඇස්සේ සමහරට යන ඇති. කීබෝඩ් එක ඇස්සේ යන නෑ. තියෙනවා. පේන්න ඒ තරම්ට දූවිල්ල. ටච් පෑඩ් එක ස්පීකර් එක එච්චරයි. හරි මේක පන්න ගමු. ප්ලාස්ටික් ක්ලිප්ස් කලෝගත්ත දූවිල්ල ගොඩයි. මෙලෝ දෙයක් පේන්නේ. අපි ගලවගමු උඩ හම. චාර්ජ් එක මේ පැත්තේ අපි මේ පැත්තේ ඉඳන් යමු නේද? මේ ගොඩක් ජරා වෙලා තියෙන්නේ. කූඹි ගිහිල්ලා කූඹි මැරිලා.
දැන් ඔය අපිට තියෙන ඒවා පේන්නේ. අයින් කරා. හරි මෙතන මුකුත්ම පේන්නේ නැහැ. අනිවාර්යෙන් මේකේ 19 volts නෑ. 19 volt line එක වැඩ කරන්නේ. අපි diode mode දාලා බලමු. එලා මේක beep ගන්නෑ. multimeter එකක් නම් ගන්න හොඳ එකක් ගන්න ළඟදීම බය වෙන්න එපා. හරි beep එක input capacity එකක් හොයාගමු කොහෙන් හරි. පැත්තේ මොකුත් නැහැ. මම බලමු. ඒ short නෙමෙයි. low resistance. මේ පැත්තේ අපේට අවශ්‍ය මොකුත් නැහැ. කිසිම දෙයක් පේන්නේ නැහැ අපිට මේ පැත්තේ. අපි එහා පැත්තට යන මෙතන. charging port එක අපි ගලවලා ගමු නේද? එතකොට අපිට ලේසි. හරි අපිට මේක වැඩක් නැහැ. පැත්තකින් තියමු. අපිට ඕනේ බෝඩ් එකේ අනිත් පැත්තත් කවර් කරලා ඔක්කොම මේකේ current sense එක තියෙනවා. අපි current sense එක short current resist එක first MOSFET second MOSFET මේකේ පේන්නේ නැහැ. මෙතන මම හිතන්නේ එකයි ඒකොටම තියෙන්නේ. transistor එකක් වගේ එකක්. එකකින් වෙනදි cut off කරන්න මේක MOSFETs පේන්නේ නැහැ අපේ classic විදියට නෙමෙයි තියෙන්නේ. අපි බලමු අපේ current sense එක පිටිපස්සේ short ද කියලා. ෂෝට් කියන්නේ මේක ජොන්ට අයියේ දැන් ඕන වෙනවා මට වයිපර් එක්කන් එන්න. දැන් කොයි මොහොතේ කෝල් කරයිද දන්නේ නැහැ. එකක් වගේ තමයි මෙතන පේන්නේ. හැබැයි උනාට ෂෝට් එකක්
low resistance මෙතනට එහෙම low resistance තියෙන්න බෑ. එච්චර low resistance තියෙන්න බෑ මේ වගේ තැනකට. අපි බලමු power supply එකෙන් දීලා බලමු. 19 volts පොඩ්ඩක් amps අඩු කරලා ground එක ඕන තැනක තියෙනවා. මේ තැඹිලි පාට මේ තැන් ඔක්කොම මේ USB port මේ ඕන තැනක ground එක තියෙනවා. ground එක මෙතනින් අරගෙන පුරුදු පරිදි එතනට දීලා බලමු. ඊට පස්සේ current sense එක පිටිපස්සෙන් short. හරි මම 19 volt main power rail එකට මම power දෙනවා short. අපි RAM එකත් ගලවලා අයින් කරමු. හරි අපිට මේවා හින්දා මේ කෑලි ටික හින්දා අපිට තියෙන කෑලි බලා ගන්න බෑ. ඒ නිසා කෑලි ටික අයින් කරමු. මම මේ පුළුවන් තරම් ඉක්මනට දඩබඩ ගාලා වැඩේ කරන්නේ. මෙච්චර කවර් කරන්න ඕනෙත් නෑ. දැනුයි අපේ power supply ටික පේන්නේ. මුලින්ම බලමු physical damage පේන්න තියෙනවද කියලා. physical damage එකක් පේන්න නම් නෑ වගේ. හරි අපි බලමු. අපි power supply එකෙන් දෙමු. Two amps. MOSFET එක හීට් වෙනවා. එහා පැත්තේ මොකක්ද? එහා පැත්තේ ඩ්‍රයිව් එකක්වත් නැහැනේ. ඩ්‍රයිව් එක නෙමෙයි MOSFET එක හීට් වෙන්නේ. හරියටම ෂුවර් කරගමු. 2.5 amps. ඔයගොල්ලන්ට පේනවනේ මල්ටිමීටර් power supply meter එකේ 2.5 amps යන්නේ. බලන්න දෙන්න මේක ෂෝට්. charging power supply එක වෙන්නේ නැති. මේ charging power supply එක. බලමු. මගේ ප්‍රෝබ් එක
මේ MOSFET එක ෂෝට්. ඩ්‍රේන් එකයි සෝස් එකයි ෂෝට්. ටක් ගාලා MOSFET එක ගලව ගමු. අප MOSFET එකද ලෝ MOSFET එකද කියලා බලා ගමු. මේ අප MOSFET එක වෙන්න ඕනේ. මම මොකද අප MOSFET එක වෙන්නේ නැති. අපි පොඩ්ඩක් ආයෙ එහා පැත්තෙත් බලා ගමු. එතකන් මේක රත් වෙනකන්. MOSFET එක නෙමෙයි. මේ හැබැයි කැපැසිටි එක. මෙන්න මේ කැපැසිටි එක. මේ කැපැසිටි එක. ඔය මේක ගලවගමු. ෆුල් හීට් එක දාන්න ඕනේ. ෆුල් හීට් එක දාලා බලමු ප්‍රශ්නේ තියෙන්නේ කැප් එකේද කියලා. කැප් එක නෙමෙයිද? කලබලේ වැඩ කරන්න එපා කියන්නේ. කැප් එකේ පොඩ්ඩක් මේක කූල් වෙනකන් තියමු. ආයි පවර් සප්ලයි එකෙන් දීලා බලමු. ground plus ඒක නෙමෙයි අනිත් එක. එකම එක ළඟ තියෙන හින්දා අනිත් කැප් එක මේකට හොඳ ක්වොලිටි පෙට්‍රල් වගේ තිබ්බනම් අපිට ටක් ගාලා හීට් වෙන්නේ මොකද්ද කියලා බලා ගන්න පුළුවන්. මේ කැප් එක ෂෝට්ද කියලා. ඒ කැප් එක ෂෝට්. දැන් බලමු අතන අපේ ෂෝට් එක තියෙනවද කියලා තාම. ෂෝට් එකක් නැහැ දැක්ක නේද?
එහෙනම් අපේ අර කැප් එක හොඳයි. අපි ඒ කැප් එක රීප්ලේස් කරගමු. හරි ෂොට් එක බලලා කොහමගේ හීට් සින්ක් එක ෂොට් එක බලලා ෂොට් නැත්තම් අපි ඒකට 19 වෝල්ට් පවර් රේල් එක ගැන කැප් එකක් දාමු. මේන් 19 වෝල්ට් පවර් රේල් එකේ ෂොට් එක තියෙන්නේ. ලැප්ටොප් වල ගොඩක්ම තියෙන ඔය ප්‍රශ්නේ තමයි. ගොඩක්ම තියෙන ඔය ප්‍රශ්නේ. හරි. බලමු. දැන් අපිට කෙලින්ම charging port එකට දෙන්න පුළුවන්. දැක්කද අපේ charging light එක ආවා. මම charge එකෙන්ම ප්ලග් කරන්න. අපේ charging light එක ආවා. ඔයගොල්ලන්ට පේනව නේද? charging light එක ඇවිල්ලා තියෙන්නේ. charge එක loose. charge එක නිකන් මේ සවුත් වෙලා වගේ තියෙන්නේ. ඒකට ඉතින් එයා කස්ටමර් charge එකක් ගන්න කියලා කියන්න පුළුවන් අපිට. හරි අපි මේක ටක් ගාලා assemble කරගමු. assemble කරන්න ඊට කලින් අපිට අරක දාගන්න ඕනේ. මම 19 volt power rail එකේ cap එකක් ගන්නම් මේ board එකෙන්. මේ 19 volt power rail එක මෙතන cap එක. ගොඩක්ම ලේසි dead lamp එකක් repair කරන්න. ඒ කියන්නේ charging LED එක පෙන්වන්නේ නැති එකක්. එතකොට ඒ කියන්නේ අනිවාර්යෙන් short එකක්. මොකද සමහර ඒවා තියෙනවා charging light එක පෙන්වන on කරාට පස්සේ තමයි off වෙන්නේ. ඒ කියන්නේ power supply එක අනිත් පැත්තෙන් switching MOSFET වලට අනිත් පැත්තෙන් තියෙන ප්‍රශ්නයක්. ඒ කියන්නේ output පැත්තෙන්. output පැත්තේ තියෙනව පොඩ්ඩක් හොයන්න අමාරුයි. කලින් මම වීඩියෝ එකක් මේකට කලින් මම වීඩියෝ එකක් භාගයට කරා. ඒ භාගයට කරපු වීඩියෝ එකේ තියෙන්නේ මේ LCD monitor එකක් තියෙනවා. ඒකේ වීඩියෝ එක මම දාන්නම්. මේ Hisense LCD monitor එකක් තියෙනවා. ඒකේ power supply ප්‍රශ්නයක්. ඒකේ parts නෑ. parts පොඩ්ඩක් මම හොයාගෙන ඉවරලා තමයි මම වීඩියෝ එක කම්ප්ලීට් කරලා දාන්නේ. මේ බලන්න අපේ cap එක. මම ෂෝට් කැප් එකද රිප්ලේස් කරේ නෑනේ.
කැප් එක ක්ලීන් වෙන්න ඕනේ. ඒක පෙන්වන්න නැත්තේ. අපි බලමු ආයෙ පවර් සප්ලයි එකෙන් තියලා මොකද්ද මේ විකාරය කියලා. මේක ෂෝට්. පක්කරේ හේතුව නිසා පෙන්වන්නේ නැහැ. ඉස්සෙල්ලා පෙන්නුව ඔයගොල්ලෝ දැක්කනේ. අපි වෙන කැප් එක රීප්ලේස් කරමු. සමහරලාට ප්‍රශ්න අපිට හිතා ගන්න බැරි වෙනවා. අපේ කැප් එක තිබ්බේ මෙතනනේ. හරි. කැප් එක විසි කරමු. මේක වැඩක් නැහැ. ආයි පවර් සප්ලයි එකෙන් දීලා බලමු. ඇම්ප්ස් අවුට් කරමු. මොකක්ද ඒ වුනේ? ඒ මොකද ඒ? ආයෙ බලමු. සමහර ඩේ කැප් එක අපි ෂෝට් කැප් එකද මන්ද රීප්ලේස් කරලා තින්නේ. හරි ෂෝක්. හරි. දැන් බලමු අපි කැප්ස් දෙකම අයින් කරානේ. මොකද දැන් බලමු ෂෝට්ද කියලා. හරි. අපි දැන් දෙවෙනි කැප් එකටත් කැප් එකක් තියාගමු.
හරි. එතන මොකක් වුණාද කියලා මට හිතා ගන්න බෑ. හරි. අපි ටක් ගාලා මේක ඩිස්ප්ලේ එක ගහගෙන බලමු අපේ බඩු වැඩ කරනවද කියලා. RAM එක ගහලා තියෙන්නේ. අපිට ඕනේ power connect එකක් තියෙනවා. power button එක power button එක කොහෙද තියෙන්නේ? power button එක side එකේ තියෙන්නේ. lazy. charge එක ගහගමු. දැන් power supply ඕනේ නෑ. මේ කැලලක් මේ කැලිලා. හරි අපේ charging light එක මේක මේ බුරුල් ගොඩක්. මේ ඒකයි මේ ප්‍රශ්නේ. power on button එක ආවා. හරි. අපේ lap එක හරි. වෙලා තිබ්බේ මේ 19 volt power rail එකේ short එකක්. මට හිතා ගන්න බෑ දෙවෙනි cap එක replace කරාම මොකද සමහරවිට ඒකත් bad cap එකක් වෙන්නේ නැති. වෙන්නේ නැති. power fan එක නේද මොකක් හරි fan ප්‍රශ්නයක්. system fan එක වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන මම fan එක ගලවලා ඇති. නෑ fan එක බුරුල් වෙලාද? fan එකේ ප්‍රශ්නයක්. fan එකේ ප්‍රශ්නෙත් අපිට කීබෝඩ් එක ගහලා අපිට සමහරට හදා ගන්න පුළුවන් නේද? fan එකේ මොකක් හරි බලමු. fan එකත් බලමු එනවා. කොහොමද ඉස්සර බලමු fan එක වැඩ කරනවද කියලා. fan එකට අපි දෙනවනේ 5 volts 4.7 4.4 චූටි amps ගණන් තියලා fan එක වැඩ කරන්නේ නැහැ. fan එකේ ප්‍රශ්නයක්. fan එක ප්‍රශ්නයක්. fan එක තමයි ප්‍රශ්නේ. මේකේ කස්ටමර්ට fan එකත් රීප්ලේස් කරගන්න වෙනවා. බලමු මේකට fan එකක් තියෙනවද කියලා. මම ටක් ගාලා එන්නම් වීඩියෝ එකෙන් fan එකක් හොයාගෙන. හරි යාළුවනේ වීඩියෝ එක දවසින් කරගන්න බැරුණා මේ අනිත් දවසේ. මොකද මීට වඩා කස්ටමර් කිව්වා හදිසි නෑ හදලා තියන්න හිමීට කියලා. ඒ අතරේ ඉරි රිපෙයාරින් එකක් දෙකක් කරා. ඒ වීඩියෝ කරගන්න බැරි වුණා. අපි බලමු. මම මේක ඔක්කොම හදාගත්තා. හදාගත්ත කියන මම fan එකක් බට් කරා මේකට. ඒක පෙන්නන්න ඕගොල්ලෝට. මතකද ඉස්සෙල්ලා මේක වෙලා තිබ්බේ මේ fan එක වැඩ කරේ නෑ. fan එක වැඩ කරේ නෑ. තප්පර 15කින් fan එක ඕෆ් වෙනවා. හරිද? දැන් මේකට මම මේ fan එක ඔයගොල්ලෝට පේනවා ඇති. fan එකක් මේකට පොඩ්ඩක් ගේමක් ගහලා බට් කරා. දැන් මේක අනිවාර්යෙන් වැඩ කරන්න ඕනේ.
කිසිම ප්‍රශ්නයක් නැතුව බලමු මේක වැඩ කරනවද කියලා. මම බට් මේක සෙට් කරපු ගමන්ම තමයි මම මේ වීඩියෝ කරේ. මම චෙක් කරේ නෑ. අපිට ආවා ෆෑන් එක ඩිටෙක්ට් කරන්න නැති එකක්. මොකද ඒක ෆෑන් එකේ සෙන්සිං සෙන්සර් එකක් තියෙනවා ෆෑන් කන්ට්‍රෝලින්. ඩේටා කියන්නේ ඩේටා ලයින් එකක් එනවා ෆෑන් එකට. ප්ලස් මයිනස් ප්ලස් එකයි මයිනස් එකයි සෙන්සින් ලයින් එකයි. එතකොට සෙන්ස් එකෙන් තමයි ෆෑන් කන්ට්‍රෝල් කරන්නේ, ෆෑන් එක ඩිටෙක්ට් කරන්නේ, හැමදේම කරන්නේ. ඒතර ඒක නැති වුණාට පස්සේ ෆෑන් එක නෑ කියලා තමයි ලැප් එක හිතන්නේ. හරි මම ඔන් කරගන්න. ෆෑන් එක කැරකෙනවා. ෆෑන් එක දැන් ඕෆ් වුණා. මොකද ඕෆ් වෙන්නේ? මේ එයා සෙන්ස් කරලා තියෙන්නේ. මොකද එයාට ෆෑන් එක මේ වෙලාවේ ඕනේ නෑ. මොකද ප්‍රොසෙස් එක හීට් වෙන්නේ නෑ. මෙයා හීට් වුණාට පස්සේ ෆෑන් එක කැරකේ. මේ එරර්ස් එන්නේ හાર્ඩ් ඩිස්ක් එරර්ස්. මේක දැන් කිසිම ප්‍රශ්නයක් නෑ. අපේ පවර් නෝ පවර් ප්‍රශ්නයක් තිබ්බේ. මෙතන කැප්සුල ප්‍රශ්නයක්. අපි ඒක දැන් හැදුවා. තේරුම කරා. මම එහෙනම් සම්පූර්ණයෙන්ම ලැප් එක ඇසෙම්බල් කරගෙන වීඩියෝ එකකින් එන්නම්. මම ඒක ටක් ගාලා ඇසෙම්බල් කරගන්නම්. හරි අපි ලැප් එක සෙට් කරගෙන ඉවරයි. බලමු මේක දැන් කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවද කියලා. අපිට චාර්ජින් ලයිට් පෙන්නනවා. පවර් ඔන් ලයිට් එකයි. අපේ අර එරර් එකක් නැහැ. අපේ ලැප් එක වැඩ කරනවා. මෙතනින් එහා නම් ඉතින් ආවොත් එන්නේ Windows ප්‍රශ්න. ඒවා අපිට අදාළ නැහැ. Windows ප්‍රශ්න වලට ඉතින් Windows ප්‍රශ්නයක් නැහැ. ලැප් එකේ ෆෑන් එකත් වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ලැප් එකේ ෆෑන් එකත් වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙනම් දැන් මම මේකේ BIOS රීසෙට් කරපු හින්දා මේකේ මේ BIOS රීසෙට් කරපු හින්දා date and time offset. එහෙනම් මම හිතනවාද ඔයගොල්ලෝ වීඩියෝ එක මොනවා හරි ඉගෙන ගන්න නැති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. බෙල් එකන් එකේම ක්ලික් කරන්න. නොටිෆිකේෂන් ඔන් කරලා තියන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දාපුවම ඔයගොල්ලෝට බලා ගන්න පුළුවන්. එහෙනම් මම ඊළඟ වීඩියෝ එකේදී හම්බෙන්නම්.